ආයිබෝන් ඔයාලා හැම දිනාටම welcome back to my channel. So today I would like to share with you how to create this beautiful dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු ඔයාලට පුළුවන් මේ ලස්සන ගවුම කොහොමද පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් මේ සඳහා ඔයාලට අවශ්‍ය වෙනවා බුරුලක් රහිතව අර ඔයාලට මම මීට ටික දවසකට කලින් කියලා දුන්නු බේසික් බ්ලොක් එකක් හදාගන්න හැටි වීඩියෝ එකේ තියෙනවා. ඉතින් ඔයාලා බලන්න මද බුරුලක් සහිත බ්ලොක් එක නෙමේ. බුරුලක් රහිතව ඇඟේ ගන්නට බ්ලොක් එකක් කියලා දුන්නේ. ඒ බ්ලොක් එක තමයි අපි මෙතනදී පාවිච්චි කරන්නේ. ඉතින් මෙතනදී අපි අපේ ගවුමට zipper එකක් පාවිච්චි කරනවා. ඉතින් ඔයාලට බුරුලක් සහිත උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට කැමති නම් ඉතින් මම මෙතනදී බුරුලක් රහිතව තමයි මේ ගවුම නිර්මාණය කරන්නේ. ඒ නිසා තමයි මම මේ ඔයාලට බුරුලක් රහිතව බේසික් බ්ලොක් එක පාවිච්චි කරන්න කිව්වේ. ඉතින් අපි මුලින්ම මේ විදිහට මේ බ්ලොක් එකේ වට ඇඳගෙන ඉමු. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මම කොහොමද කරගන්නේ කියලා. ඉතින් මේ ටිකේම ඔයාලට මම ගොඩාක් අලුත් මෝස්තර අරගෙන ආවා. ඉතින් මේ ගවුමත් ඉතාම පහසුවෙන් මහ ගන්න පුළුවන් ඔයාලට. ඉතින් මම මෙතනදී ඔයාලා දැක්ක මේ ඉන රේඛාව මත මේ විදිහට මාක් එකක් දාලා මෙන්න මේ විදිහට මම තිරස් රේඛාවක් ඇඳ ගන්නවා. ඒ වගේම අපි අංශ ඩාටේ ලකුණු කරලා තියෙන තැනටත් මේ විදිහට තිරස් රේඛාවක් ඇඳගත්තා. ඒ රේඛාව තමයි පපු මුදුන රේඛාව. ඉතින් ඒ රේඛාව මත මම මේ විදිහට ඩාට් 4 පරතරය ලකුණු කරලා ඉන දක්වාම ඩාට් එක නිර්මාණය කරගත්තා. උඩ බස් පොයින්ට් එක දක්වාම තමයි මේ ඩාට් එක මම නිර්මාණය කරගන්නේ. අංශ ඩාටයත් ඉන ඩාටයත්. අපි මෙතනදී උරහිස ඩාට් එකකුත් මේකට පාවිච්චි කරනවා මේ පැටර්න් එකදී. ඉතින් අපි අංශ ඩාටය වහගෙන අපි උරහිස ඩාටය මතු කරගන්නවා. ඉතින් මේ විදිහට ඔයාලට ඉදිරිපස කොටස මුලින්ම වෙන් කරගන්න. ඉතින් අපි ඉන ඩාටයත් වහගන්නවා. ඊට පස්සේ අංශ ඩාටය කපලා ඉවත් කරලා ඒකත් වහගෙන උරහිස ඩාටය අපි ඕපන් කරගන්නවා. ඉතින් අපිට පුළුවන් මේ ආකාරයට මේ මෝස්තරේ ගොඩනගා ගන්න. මම මේ විදිහට මගේ අංශයෙන් අඟල් භාගයක් ඉවත් කරනවා. ඉතින් ඔයාලට 8න් 3 සිට අඟල් භාගයක් ඉවත් කරගන්න පුළුවන්. ඉතින් මම මේ පොයින්ට් එකටම තමයි මේ විදිහට කපාගෙන එන්නේ. දැන් මම මේ විදිහට උරහිස ඩාටය ඕපන් කරගන්නවා. ඉතින් ඔයාලට මේ බේසික් බ්ලොක් එක අනිවාර්යයෙන්ම බලන්න වෙන. මොකද ඒක ආධාරයෙන් තමයි මේ ගවුම අපි නිර්මාණය කරන්නේ. ඔයාලට මද බුරුලක් සහිතව මේ ගවුම නිර්මාණය කරන්න ඕන නම් එතකොට ඔයාලා පාවිච්චි කරන්න මද බුරුලක් සඳහා මම ඔයාලට කියලා දුන්නු බේසික් බ්ලොක් එක. ඉතින් අපි මේක අලවලා බලමු කොහොමද මේක ඔයාලට මහගත්තාම පේන්නේ කියලා. ඉතින් මේ විදිහට තමයි ඔයාලට මේක මහගත්තාම පේන්නේ. දැන් අපි යනවා අපේ ගවුමට අදාළ මේ සාය කොටස නිර්මාණය කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා ඉස්සෙල්ලා බ්ලොක් එකෙන් හදාගත්ත පහළ කොටස ආධාරයෙන් ගවුමේ සාය කොටස නිර්මාණය කරගන්න. ඉතින් ඒ ඩාට් පළලම තමයි මම ගත්තේ අඟල. ඊට පස්සේ මම ඒ ඩාට් පළල ඕපන් කරගෙන මේ විදිහට වසා ගත්තා. ඉතින් ඔයාලට මේ විදිහට ඩාට් එක වහගත්තාම එනවා යම් A line හැඩයක්. ඉතින් ඔයාලට මේ A line හැඩය වැඩි නම් ඔයාලට පුළුවන් පහළ වාටියෙන් මේක කපලා ඉවත් කරන්න. එහෙමත් නැත්නම් පහළ වාටියට ඔයාලා ගණනය කරන්න ඔයාලගේ උකුල 4ට බෙදලා ඒකට ඔයාලට අඟල් 2ක් හෝ 3ක් එකතු කරලා A line හැඩය ඇති කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී මම මේ ගවුමේ පල්ල සඳහා අරගෙන තියෙන්නේ අඟල් 10මාරක්. එතකොට මගේ මෙතන උකුල වෙනවා අඟල් 34ක්. 34 4ට බෙද්දාම 8මාර. එතකොට මම අඟල් 2ක් තමයි වැඩිපුර ගත්තේ. ඉතින් ඔයාලට පුළුවන්
මේ A-line හැඩය අඩු වැඩි කරගන්න ඔයාලගේ කැමැත්ත අනුව. ඉතින් මේ මෝස්තරයට අනුව ලොකු A-line හැඩයක් ගිහිල්ලා නැති නිසා තමයි මම ඒ විදිහට ස්වභාවිකම ආපු A-line හැඩේනොත් යම් කිසි ගාණක් අඩු කරගත්තේ. ඉතින් ඔයාලට මේක ඉතාම පහසුවෙන් නිර්මාණය කරගන්න පුළුවන්. දැන් අපි බලමු මේ මෝස්තරේ කොහොමද මේ අපි නිර්මාණය කරගන්න කියලා. අංශයේ ඉඳලා ඔයාලා අඟල් 2ක් ලකුණු කරගන්න මේ විදිහට. ඉතින් මේ විදිහට සායේ මේ සයිඩ් සීම් එකේ ඉඳලා තමයි මම මේ විදිහට අඟල් 2ක් ඉදිරියට ලකුණු කරගත්තේ. මගේ දකුණු අතේ ඉඳලා වම් අත පැත්තට. ඊට පස්සේ එතෙන් සිට නැවත අඟල් 5ක් පහළට දාන්න. නැවතත් අඟල් 1ක් 5 මාක් කරපු තැන ඉඳලා අපේ වම් අත පැත්තට ලකුණු කරගන්න ඕනේ. ඒතර මේ විදිහට හැඩයක් තමයි අපිට එන්නේ දැන්. දැන් පහළ වාටයේ ඉඳලා අඟල් 5ක් නැවත මගේ වම් අත පැත්තට මම ලකුණු කර ගන්නවා. ඉතින් මේ වගේ හැඩයක් තමයි අපි නිර්මාණය කරගත යුත්තේ මේ ඔයාලට පින්තූරයේ පේන ගවුම් මෝස්තරයට අනුව. දැන් අපි මේක කපලා වෙන් කරනවා. ඊට කලින් අපි පිටුපස කොටසත් මේක ආධාරයෙන්ම නිර්මාණය කරගමු. මතක තියාගන්න ඔයාලා zipper එක අල්ල ගන්නකොට ඉනේ සිට සායි කොටසටත් අඟල් 4ක් විතර සම්බන්ධ වෙන්න zipper එක අල්ල ගන්න ඕන නිසා මම මේ විදිහට අඟල් 1.5ක් පමණ මැහුම් වාසි තියාගෙන තියෙනවා සෙන්ටර් බෑක් එකෙන්. ඉතින් ඔයාලට අඟලක් උනත් ප්‍රමාණවත් වෙනවා. ඉතින් ඔයාලා මෙතන පිටුපස කොටසටත් ඩාට් දාන්න අවශ්‍ය නැහැ. මොකද අපි ඩාට් ඉවත් කරගෙන තියෙන්නේ. දැන් මෙන්න මේ කොටස තමයි zipper එක සඳහා අපි තියාගත්තේ. දැන් අපිට පුළුවන් අපි ඉදිරිපසට ඇඳගත්ත ඒ කොටස් පිළිවෙලින් කපලා අයින් කරලා මෙහුම් වාසි තියාගන්න හැටි ඉගෙන ගන්න. ඉතින් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මෙහුම් වාසි තියාගන්න ඕනේ කියලා. මතක තියාගන්න මේ ලොකුම කොටස. ඒ කියන්නේ අපි මේ කපා ගන්න සායේ වැඩිපුර රෙදි ප්‍රමාණයක් යන කොටස අඩු රෙදි ප්‍රමාණයක් යන කොටසට වඩා ටිකක් වැඩිපුර ඕලෑප් වෙන්න තමයි අපි මෙහුම් වාසි තියාගන්න ඕනේ. එතකොට ඔයාලට ලේසියෙන්ම මේක ලස්සනට නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඊට කලින් අපි පිටුපස කොටසේ කඳ කොටසත් නිර්මාණය කරලා ඉමු. ඉතින් මතක තියාගන්න මේ කර පළල ඔයාලට අඟලකින් වැඩි කරගන්න පුළුවන්. ඉදිරිපසත් පිටුපසත් ඒ වගේම පිටුපස කර ගැඹුර මං අඟලකින් වැඩි කරගන්නවා. ඉදිරිපස කර ගැඹුර මම මූලික කරටම තමයි අරගෙන තියෙන්නේ. ඉතින් මේ කොටසෙත් මම ඉන දක්වා තමයි ඇඳගන්නේ. ඊට පස්සේ මේ ඩාට් එක ට්‍රේස් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා ඩාට් එක මහ ගන්න ඕනේ. ඉතින් මේ විදිහට අංශනුත් අපි හැඩ කරලා වට කපා ගන්නවා. දැන් ඔයාලට මං කලින් කිව්ව පරිදි මං කරපළලත් ගැඹුරත් අඟලකින් වැඩි කරගත්තා. මතක තියාගන්න පිටුපස කර ගැඹුර අඟලක් වැඩි කරගත්තට මම ඉදිරිපස කර ගැඹුර වැඩි කරගන්න. ඉතින් මෙතනට අපි මැහුම් වාසි තියාගන්න ඕන zipper එකක් දාන නිසා දැන් මං ඉදිරිපසෙනුත් කරපළල පමණක් අඟලකින් වැඩි කරගන්නවා. දැන් අපි මේක ඕපන් කරගමු. මොකද මම ඔයාලට මෙහුම් වාසි තියාගන්න විදිහ කියලා දෙන්න අවශ්‍ය නිසා මේ කොටස අපි ගන්න ඕනේ මැද නැම්මකට. මේ වගේ කොටස් දෙකක් අපිට අවශ්‍ය වෙනවා.
ඔයාලට මම මේ පෙන්ලා දෙන විදිහට මෙහෙම වාසි තියා ගන්න ඕනේ. ඒ වගේම අපි වට කපා ගන්නකොට කරටත් ඒ වගේම පහළ වාටියටත් උරහිසටත් අඟල් භාගය බැගින් පාවිච්චි කරන්න පුළුවන්. අංශෙට ඔයාලට අඟල් භාගයේ සිට අඟලක් උනත් ගන්න පුළුවන්. සිපර් එකක් දාන නිසා ඔයාලට අඟල් 1.5 සිට අඟලක් උනත් ගන්න පුළුවන්. දැන් හොඳින් බලන්න මේ සායි කොටසට මෙහෙම වාසි තියෙන විදිහ. මම මෙතනදී වීඩියෝ එක ෆාස්ට් දාන්නේ නැහැ. ඔයාලට හොඳින් බලා ගන්න පුළුවන්. ඉන්නට අඟල් භාගයයි අංශෙට අඟලයි වාටියට අඟලයි ඊට පස්සේ මෙන්න මේ කොටසට 1.5ක් ගන්න. මේ විදිහට 1.5 මල් ලකුණු කරගත්තා. මොකද අපිට අඟලක් අවශ්‍ය වෙනවා මේක ඕලෑප් වෙන්න මහ ගන්න. අඟල් භාගයක් යනවා අපිට මේකට කපා ගන්න ෆේසින් කොටස හදා ගන්න. ඉතින් මේ කොටසෙත් මේ මම 2 කියලා දාලා තියෙන කොටසෙත් මේ පැත්තෙන් අඟල් 1.5කුත් අංශයෙන් අඟලකුත් උඩින් අඟල් භාගයකුත් තියාගන්න. ඉතින් මේ විදිහට අපි වට කපා ගමු. ඉතින් මතක තියාගන්න ඔයාලා මේ කොටසට ලයිනින් දාගන්නත් පුළුවන් සාය නිර්මාණය කරනකොට. එහෙම නැත්නම් ඔයාලට ෆේසින් කපලා අල්ල ගන්නත් පුළුවන්. ඉතින් මතක තියාගන්න ඔයාලා මේ 1.5ක් ගත්ත එකේ එතකොට ඔයාලා ෆේසිමට ඒ යන කොටසට අඟල් භාගෙ මෙහුම් වාසි වෙනම තියාගන්නවා. ඉතිරි අඟල මේ විදිහට ඕලෑප් වෙන්න තමයි ඔයාලා මහ ගන්න ඕනේ. කියන්නේ එකක් උඩ එකක් හිටින යන විදිහට. මොකද මේ මෝස්තරය අපි ගලප ගන්නකොට අමුතුවෙන් වෙනම පටියක් හදා ගන්න අවශ්‍ය නැහැ. මේ විදිහට ඔයාලට නිර්මාණය කෙරුවොත් ලස්සනට පහසුවෙන් මේ ගවුම නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඔෆිස් යන අයට මේ ගවුම් මෝස්තරය ඉතාමත් අලංකාරයි. ඉතින් ඔයාලා ඉදිරියේ බලාපොරොත්තු වෙන්න මේ වගේ ලස්සන ඇඳුම් මෝස්තර ඔයාලට අරගෙන ඉන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි මේ විදිහට කඳ කොටසටත් පයිපින් එකක් හදා ගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් බයි ස්ට්‍රිප් එකක් අරගෙන ඔයාලට අඟලක පළල පටියක් අල්ලන්න ඕන නම් ඔයාලා ගන්න ඕනේ අඟල් 2.5ක පටියක්. ඊට පස්සේ ඔයාලා එක දෙකට නවාගෙන මේ විදිහට මහ ගන්න ඕනේ. ඉතින් අඟල් 4න් 3 සිට අඟලක් පල්ලට ඔයාලට මේ පටිය පයිපින් කොටස අල්ල ගන්න පුළුවන්. ඉතින් ස්ට්‍රේට් ග්‍රේන් එකටත් ඔයාලට කරගන්න පුළුවන් මේක. ලොකු හැඩයක් නැති නිසා ඉතින් මේ විදිහට මහගෙන ඉන්න පුළුවන්. ඉතින් මං හිතනවා ලොකු දැනුමක් ඔයාලා මේ වීඩියෝ එකකින් ලබා ගන්න ඇති කියලා. ඔයාලා මගේ ඔන්ලයින් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න කැමති නම් ඔයාලට පුළුවන් WhatsApp හරහා සම්බන්ධ වෙන්න. ඉතින් ඔයාලට ලයිව් වෙන්න අවශ්‍ය නැහැ. ඔයාලට පුළුවන් වීඩියෝ එක මුදල් දීලා ලබාගෙන ගෙදර ඉඳන්ම ඉගෙන ගන්න. ඉතින් ඒ වගේම ලයිව් වෙන්න කැමති අය ඉන්නවනම් ඔයාලට පුළුවන් ලයිව් ඇවිල්ලා උනත් ඉගෙන ගන්න. ඉතින් ඔයාලා හැමදෙනාටම බොහොම ස්තුතියි. ආයුබෝවන්. Thank you so much for watching my video. See you with another valuable video. Till then, take care. Bye bye.